අවදානම වැඩිම පරිස්සම විදියට අපිට බෝට්ටු විශාල ප්‍රමාණයක් තිබෙනවා පාවිච්චි කරන ගන්න බත් අත් දක්ින්න ඇති ඕස්ට්‍රේලියාව යන්න ගිහිල්ලා අසුණු බෝට්ටු ඒ වගේම අයිතිකරුවන් ඉවත් නොකර ගන්න බෝට්ටු මේ ආදි වශයෙන් බොහෝ ප්‍රමාණයක් තියෙනවා අපි අද ඉඳලා ඒවයි නීත්‍යානුකූල කටයුතු අවසන් කර ගැනීම සඳහා නීතිපති දෙපාර්තමේන්තුව හරහා වෙනම ක්‍රියාවලියක් කරනවා ඒ වගේම අයිතිකරුවන් රැගෙන යන්නේ නැති බෝට්ටු තලා විනාශ කිරීමේ කටයුතු අද ඉඳලා ආරම්භ කරනවා අපි දැන් තමත් යකඩ රෝල් යොදවලා ඒ බෝට්ටු කුඩු කිරීමේ කටයුතු ආරම්භ කරනවා මොකද මේ ඩෙන්ගු වෛරසය රටම බේර ගන්න අවශ්‍යයි ඒ සඳහා අපි ධීවර මරායන් වල ධීවර අමාත්‍යාංශ විදියට අපි අපේ ඍජු මැදිහත් වීම ඉදිරියේදී ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා මම මේක කතාව ඇත්තද මේ වගේ කතා ඉදින් හැමදාම යනවා මේ අදෙලිය නෙමෙයි දැන් ඉතින් 18ක් 20ක් දැන් මේ ඉතින් ලබන මාසෙනේ යනවා කියන්නේ අපි බලන්න මොකට යනවද නැද්ද කියන්නේ මම දන්න විදියට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විදියට අපි මධ්‍යම කාර්ය සභාව එකතු වෙලා තමයි තීන්දුවක් ගත්තේ මේ රජයට එකතු වෙන්න අපි මේ ගත් වෙනවා නම් ඒ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විදියට තමයි අපි එකතු වෙන්නේ ඒ වගේම අපි ඉවත් වෙනවා නම් ඉවත් වෙන්නත් අපි මේ මධ්‍යම කාර්ය සභාව තීන්දුවක් අනු අපි ඉවත් වුණත් වෙන කිසිදු පක්ෂයකට අපි යන්නේ නැtei කියන එක අපි තමත් වගකීමෙන් කියන්න කැමතියි අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය තුල තමයි කටයුතු කරන්නේ ඒක අපත් ගොස් කියන්නේ එයාගේ පැත්තට පිරිස එක්ක වුණා කියන්නේ නෑ ඉතින් කියනේම විතරනේ ඒකතු නෑනේ අලමුකෝ මං හිතන්නේ නෑ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අතෑරලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පරද්දලා වෙනත් පක්ෂයක් ජයග්‍රහණය කරවන්න කවුරු හරි කටයුතු කරાવી කියලා ඒක වාසියක් ගන්නවා අපේ පාක්ෂිය ඒ වගේම ශ්‍රී ලංකා මැති ඇමතිතුරු ගන්නවා එහෙම යනවනම් කවුරු හරි යන්නේ එක්සත් ජාතික පක්ෂයට වාසියක් අරගෙනද ඒ කියන්නේ පක්ෂ දෙකට කඩලා ඊළඟ 2020 මැතිවරණයේ එක්සත් ජාතික පක්ෂයට ආණ්ඩුවක් අරන් දෙන්න උවමනා කෙනෙක් තමයි එහෙම යනවනම් එකතු වෙනවනම් එකතු වෙනවා එතන තමයි ඒ වගේම ආණ්ඩුවම මැති ඇමතිවරු කීප දෙනෙක් කියනවා දැන් ආණ්ඩුව ආණ්ඩුව ඉන්නේ පා වෙලා කියලා ආණ්ඩුව ඉන්නේ ලැජ්ජයි කියලා ඒ කතාව මොකද්ද කවුද කියන්නේ රංජන රාමනායක අමාත්‍යවරයා කියනවා රංජන රාමනායක අමාත්‍යවරයාගෙන් තමයි ඒක ගැන අහන්න වෙන්නේ ඉතින් තමයි මම දන්නේ ඒක කියනවා පක්ෂය ඇතුලේ කතා කරලා බේර ගන්න ඕන නැහැ අපිට අදාළ වෙන්නේ නැහැ අපි මේ ආණ්ඩුවේ ඉන්දෙද්දි අපි පැහැදිලිව කියනවා අපි ආණ්ඩුවේ වැරදි තියෙනවා නම් අඩුපාඩු තියෙනවා නම් අපිට පෙන්ලා දීමේ හැකියාව තියෙනවා අපි එම් පෙන්නනවා අපි මේ ආණ්ඩුව වැරදි මාවතකට යන්න යනවා නම් ඒක නිවැරදි කරගන්න හැම වෙලාවෙම ඉදිරිපත් වෙලා තියෙනවා කටයුතු කරනවා मध्य संविधान दिन पलवी हमारे दिस्ट्रिक्ट ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මධ්‍ය සම්මිධානයේ කැඳවන ඒ වගේම සවස්තරුවේ අපි මාතර දිස්ත්‍රික්කයේ ඒ මධ්‍ය සම්මිධානයේ කැඳවන ඒ වගේම ලංකා පුරාම අපි ගිහිල්ලා ඒ කැඳවීම කරනවා වගේම ආසන මට්ටමේ ගිහිල්ලා මෙතුණ ව්‍යාපාරෙ මෙහෙවනවා ඒ වගේම ගම් මට්ටමේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ශක්තිමත් කරන්න පුළුවන් වැඩපිළිවෙළක් ක්‍රියාත්මක කරනවා වගේම ඉදිරියේ දින පළාත් පාලන මැතිවරණයේ සෑම කොට්ටාසයකටම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අපේක්ෂකයෙක් බවල තරම් කරන්න ඒ වගේම ජයග්‍රහණය කරවන්න අපි අවශ්‍ය පිළිවෙලක්. එමෙතුම පොදු දාන පෙරමුණත් එක්ක හොඳ තරඟයක් තියෙන්නේ ඔබතුමාලගේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. මං හිතන්නේ නෑ මොකද්ද එහෙම ඉතින් ඔය අටව ගත්තු පක්ෂ කොච්චර නම් ඔහොම අටව ගන්න නැත්ද? අවසානයේ ඔයට අත් වෙන්නේ පහුගිය කාලේ අටව ගත්තු පක්ෂ වලට අත් එච්චීරනම තමයි. අපි පැහැදිලිවම ඔය පොදු දානද මොකද්ද එකට කවදාවත් යන්නේ. මම නම් පැහැදිලිව කියනවා ස්ථිර වශයෙන් ගෙදර ගියත් යන්නේ නෑ. अब श्रीलंका निदास पक्ष तमें श्रीलंका निदास पक्ष तैयारीवरिया विशाल प्रमाण प्लास्टिक बोतल इवागेम पोलिथीन विशाल प्रमाण इव पालने सदापिल सहस्करण गिनीन हेमदेम नमत गिना भारती ईट पास अभी अवश्य इवागेम අපේ ලීටර් 5ට අඩු වතුර බෝතල් මීට පස්සේ ගෙනියන්න දෙන්න බලාපොරොත්තු වෙනවා අපි සදා අවශ්‍ය චක්‍රලේඛන ප්‍රතිවිධානය යොමු කරනවා ඒ වගේම අපි බලාපොරොත්තු වෙනවා සෑම දීවර වරායකම ජල පිරිසුදු වේගයක් සකස් කරන්න ඒවයි ජලය හොඳම ඉතාමත් බෝතල් මට්ටමේ පිරිසුදු කරන වතුර ලබා දෙන්න
ආඩු ගාස්තුවක් යට දෙලා බා දීලා ඒවා ලොකු භාජනවල ලොකු කෑන් වලට ගෙනිහිල්ලා පාවිච්චි කරන්න තමයි අපි දෙන්නේ මේ අපි කොහේ බෝතල් ගෙනිහිල්ලා මූදේ දැම්මත් ඒව අවසාන එන්නේ අපේ ගොඩ බිම අපි මූදේ කොච්චර යට ගිහිල්ලා පොලිතින් දැම්මත් අවසාන එන්නේ ගොඩ බිමට ඔබ දකින්න ඇති කොතනද මේවා එන්නේ ඒ නිසා අපි විනාශ වෙනවත් නැත්නම් අවශ්‍ය චක්‍රලේඛන අනපනත් සම්මත කරගන්න කඩුවුනා